එදා හරි ලස්සන වැසි දවසක්. ගැහැණු කෙනෙක් විවාහ වුණාට පස්සේ දකින්න ආස කරන සුන්දරම දසුන මට දකින්න ලැබුණේ එදා තමයි. ඉතින් එයාට එදා දැනුණ සතුටට එයාගේ ඇක්ෂන් දකිද්දි එයත් චූටි බබෙක් වගේ හුරතල් ලෙස ඒ සතුට සමරපු විදිහ මට නම් කවදාවත් අමතක වෙන්නේ නෑ. ඊට පස්සේ අපි ගෙදර ඇවිත් අපේ අම්මලා එක්ක අපේ පවුලේ අයත් එක්ක මේ සුබ පණිවිඩය බෙදාගත්තා. ඉතින් ඊට පස්සේ ගත වුණේ අපේ ජීවිතේ ලස්සනම දවස් ටික. ඉතින් එදායින් පටන් ගත්ත අපේ ජීවිතේ හිතුවු තරම් නම් ලේසි වුණෙත් නැහැ. අනිත් අම්මලට වගේම පළවෙනි මාස තුනේදි මටත් කෑම කන්න ගොඩාක් අමාරු වුණා. ඉතින් මේ ටිකේ හොඳටම වමනේ දාන නිසා දවස් ගණන් එක දිගට නිදි මරන්න වෙනවා. ඉතින් මගේ හස්බන්ඩ් මේ කාල සීමාව තුළ ගොඩාක් ආදරෙන් මාව බලාගත්තා. ඔන්න අද තමයි අපි අපේ චූටි පැටියගේ හදවතේ ස්පන්දනය මුලින්ම අහන දවස. ඉතින් අපි දෙන්නගේ ආදර කතාවේ සුබ සලකුණ මේ විදිහට අපි දෙන්නගේ ජීවිතේ තවත් අර්ථවත් කරන්න, තවත් සතුටින් පුරවන්න හරිම වෙලාවෙදි අපි ළඟට ආවා. අපේ චූටි පැටියෝ අම්මයි අප්පච්චියි ඔයා එනකන් හරි ආදරෙන් මග බලාගෙන ඉන්නවා.